ආයිබෝන් ඔයාලා අදත් එකතුලා ඉන්නේ අයේෂ් academy YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ ඔන්න අද ගෙනල්ලා තියෙනවා ඔයගොල්ලන්ට $5ක් ප්‍රමාණයක ඒ වන්නත 4.0 ගානක වගේ ප්‍රමාණයක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් ෆ්‍රී දෙන සයිට් එකක්. ඉතින් මේ සයිට් එකට එකතු වෙන්න ඔයගොල්ලන්ට මේකෙන් earning එකට යන්න පුළුවන්. මේ සයිට් එක දිගටම වැඩ කරගෙන ගියොත් එහෙම නැත්නම් මේ සයිට් එක වැඩ කරොත්. ඉතින් වීඩියෝ එක විනාඩි 5ක් වෙන්න පුළුවන් 10ක් වෙන්න පුළුවන්. ඒ ප්‍රමාණය බලලා ඔයගොල්ලන්ට මේකේ ගන්න තියෙන දේවල් හැමදේම අරගෙන ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගන්න. ඉතින් වැඩි කතා නොකර අපි වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එකට අලුත් නම් පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ වගේ මෙහා පැත්තේ මතුවෙන notification all button එක click කරලා all කරලා තියාගන්න. ඉතින් යන්නේ අපි ගිහින් බලමු මේ site එකේ වැඩ කොහොමද කරගෙන යන්නේ කියලා. ඉතින් මේ site එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් click කරලා එන්න මෙන්න මේ වගේ interface එකේ මේ interface එකට ආවට පස්සේ මෙන්න මෙතන තියෙන ඔයගොල්ලන්ට sign up කියලා button එක. මෙන්න මේ sign up කියන button එක ඔයගොල්ලෝ එකපාරක් click කරගන්න. ක්ලික් කරගෙන ඔයගොල්ලන්ට මෙන්න මෙතන දෙන්න තියෙන ඔයගොල්ලන්ගේ ඊමේල් ඇඩ්‍රස් එක. ඊමේල් ඇඩ්‍රස් එක දීලා පාස්වර්ඩ් එකක් දෙන්න. ස්ට්‍රෝන් පාස්වර්ඩ් එක අකුරු ඉලක්කම් සිම්බල් කලම පාස්වර්ඩ් එකක් දෙන්න. රිපීට් පාස්වර්ඩ් කියන එකටත් මෙන්න මේ උඩ දීපු පාස්වර්ඩ් එක දෙන්න. මේ ටික ෆිල් කරගෙන ඉවරලා ඔයගොල්ලෝ මෙන්න මේ sign up කියන බටන් එක පාරක් මේ විදිහට ක්ලික් කරගන්න. ඉතින් යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවා total balance එක ඔයගොල්ලන්ට sign up bonus එක හම්බෙලා තියෙනවා $5.7 ඉස්සල්ලා මේකේ දුන්නේ $4 ගානක්. ඉතින් ඔන්න දැන් මේක balance අපිට sign up bonus එක දීලා තියෙනවා $5.07. ඉතින් මේක ගොඩක් වටිනවා. ඉතින් මේ $5.07 කියන්නේ BNB වලින් බලලා 0.01ක ප්‍රමාණයක් වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේකේ වැදගත් වෙන්නේ මේකේ අපි referral කරන්න ඕනේ නැත්නම් මේකේ අපේ referral system එකක් තියෙනවා. ඉතින් අපි ඒක ඉස්සෙල්ලාම බලමු. මොකද මේක අපි referral කරන්න තියෙන්නේ. මෙන්න මෙතන මේ main wallet කියලා තියෙනවා. මෙන්න මේ referral campaign කියන එකට යන්න. මෙන්න මේ referral campaign කියන එකට ඔයගොල්ලෝ එකපාරක් click කරගෙන යන්න. ඒක ඇතුළට ඔයගොල්ලන්ට පේනවා level 1, level 2, level 3, level 4. ඔයගොල්ලන්ට level 1 එකේදී එක්කෙනෙක්ගෙන් level 1 එකේදී එක්කෙනෙක්ගෙන් BNB 0.02යි එකක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒ වගේම level 2 එකේදී 0.037ක්. ඒ වගේම level 3 එකේදී 0.033ක්, level 4 එකේදී 0.03යි එකක ප්‍රමාණයක් BNB හම්බෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ level 1 එකේ පිටිස වැඩි කරගන්න. level 2, level 3 යනට වඩා level 1 එකේ ඔයගොල්ලෝ direct referral ගන්න. referral අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් මේකේ income එක ගන්න. මොකද 0.02 එකක් දෙනවා. එක referral කෙනෙක්ට referral 100ක් වගත්තොත් ඔයගොල්ලන්ට හොඳ earning එකක් තියෙනවා. මොකද free ඔයගොල්ලන් මේකේ ගොඩක් වැඩ කරන්නේ නැහැ. referral link එක share කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඉක්මනින් referral හොයාගන්න. ඉතින් අපි බලමු මේකේ withdraw option එක කොහොමද. එතකොට මේකේ මෙන්න මේ main wallet කියන එකට යනවා මම. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට පේන total balance එක 0.5 $5.08ක් වෙලා තියෙනවා. 0.7ක් වෙලා තියෙනවා. 0.8ක් කියන්නේ මේක අඩු වැඩි වෙන ඒ වගේ එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒක අපිට අදාළ වෙන්නේ. අපි බලමු කොහොමද මේක referral කරලා හොයාගන්න income එක withdraw ගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා Binance coin bonus. මෙන්න තියෙනවා Binance coin bonus. මෙන්න මේ ඔයගොල්ලන්ට පේනනේ ඊතලයක් තියෙනවා. මෙන්න මේ ඊතලයක පාරක් ක්ලික් කරන්න. හොඳට බලන්න Binance coin bonus. මෙන්න මේ total balance එකේ තියෙන bonus එක අපි withdraw කරන්නේ කොහොමද කියලා මෙන්න මෙතනින් බලන්න. මෙන්න මේක ක්ලික් කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට මෙතනින් කියලා තියෙනවා ඔයගොල්ලන්ට සැප්තැම්බර් 3 තමයි මේකේ අපිට මේකේ sign up bonus එක withdraw කරන්න හැකියාව තියෙන්නේ. සැප්තැම්බර් 3 අපිට මේකෙන් දෙන sign up bonus එක. ඉතින් මේක sign up bonus සැප්තැම්බර් 3 වෙනකන් ඉන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මේක close කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා Binance coin. ඔයගොල්ලෝගේ bonus නෙමෙයි. මේ bonus කියන එක නෙමෙයි. ඔයගොල්ලන්ට Binance coin එහෙම නැත්නම් BNB coin ඔයගොල්ලෝ හොයාගන්න ඒවා. referral system එකේ. ඉතින් මේ Binance coin කියන මෙන්න මේක මම click කරගන්නවා. මෙන්න මේ උඩට තියෙන ඉතලේ. ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මේක withdrawal එක ගන්න දෙනවා. මෙන්න මෙතන withdrawal එක කැපෙනවා කියලා තියෙනවා. free එක කැපෙනවා කියලා තියෙනවා. 0.5ක ප්‍රමාණයකින් පොඩි ප්‍රමාණයක් කැපෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් referral කරන්න. මේකේ දීලා නැහැ minimum ගාණක්. withdrawal minimum ගාණක් දීලා නැහැ. ඉතින් 0.5ක් කියන්නේ ඔයගොල්ලෝ $5ක් වාගත්තත් ඒකෙන් 0.5ක් කැපිලා ඔයාලට $4 ගණක් එනවා. ඉතින් ඒක නිසා ඉක්මනින් වැඩ කටයුතු මේකේ පටන් ගන්න ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් ඒ referral කරන්න. ඉතින් මේවා scam වෙන site වෙන්නත් පුළුවන්. ඉතින් එහෙම කියලා අතහැරලා දාන්න එපා. referral කරන්න earning එක හදාගෙන බලන්න. ඔයගොල්ලෝ ඉක්මනින් referral කරගත්තොත් ඔයගොල්ලන්ට පුළුවන් ඉක්මනින් මේකේ withdrawal එකක් දාගන්න. ඉතින් මේ site එකේ link එක description එකේ තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් description එකෙන් ගන්න. ඉතින් යාළුවනේ මේ site එක ගැන කියන්න දෙන්නේ එච්චරයි. ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ site දෙකටත් join වෙන්න. මේ site මගේ channel එකට ගිහිල්ලා බලන්න. ඔයගොල්ලන්ට මේකේ වෙලාවෙ ගොඩක් යන නිසා මම ඔයගොල්ලන්ට කියන්නේ නැහැ. ඔයගොල්ලෝ channel එකට ගිහිල්ලා බලන්න ගොඩක් වැදගත් වීඩියෝ තියෙනවා. ඉතින් යාළුවනේ අද මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච ඔයාලට සුබ දවසක්.